Hello guys, මොකද වෙන්නේ? අයියා මල්ලි YouTube සාදරයෙන් පිළිගන්නවා. අද අපි වෙනසකටත් එක්ක එළියට ආව පොඩ්ඩක්. චිල් මූන් කියලා ෆැමිලි රෙස්ටොරන්ට් එකක් තියෙනවා. ඒකට අපි ආව අද කෑම try කරලා බලන්න. ඔයාලත් කියලා තිබ්බා ඇතුළෙම කෑම කනවා නම් මනම් කිය කිය අපි අද පොඩ්ඩක් එළියට ආවා. එහෙනම් අපි ඇතුළට ගිහින් සෙට් වෙමු. Hello guys. එහෙනම් අපි ආවා ලොකේෂන් එකට ආවා. කෑම ටික රෙඩි වෙන ගමන් තියෙන්නේ. මේක තියෙන්නේ කන්තලේ කට්ටිය නම් දන්නවා වෙලින්ටන් හෝල් එකේ චිල් මූන් කියලා රෙස්ටොරන්ට් එක, හෝල් එකේ රෙස්ටොරන්ට් එක. එහා පැත්තේ බාර් එක තියෙනවා, වෙලින්ටන් හෝල් එක තියෙනවා, රෙස්ටොරන්ට් එක තියෙනවා, තුනම තියෙනවා. ඔයාලට ෆිල්ම් එකක් බලලා බීලා කාලා ඔක්කොම කරලා යන්න පුළුවන් තරම් මේක. කෑම ටික අපි අරන් එනවා. එහෙනම් අරන් ආවට පස්සේ සෙට් වෙමු. එතකන් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් වීඩියෝ එක සෙට් වෙමු. Hello guys, එහෙනම් අපි වීඩියෝ එකට ආවා. හරි. ඔන්න නම් කෑම ටික රෙඩි වුණා. මෙතන තියෙනවා චිකන් රයිස් එක. චිකන් ෆ්‍රයිඩ් රයිස් එක තියෙනවා. මේකට වුණා 600ක්. මේක නෝමල් එක. හාෆ් එක මේක. ඔව්. මේක චිකන් ෆින්ගර් එක. මේක ස්මෝල් එක. ස්මෝල් එක. මේකට වුණා 400. මේක මොකද ඒ කිව්වේ? බටර් ගාලික් චිකන්. බටර් ගාලික් චිකන් එක. ඒකත් ස්මෝල් එක. ස්මෝල් එක ඒකත් 400යි. 400ක් වුණා. ඊට පස්සේ මේකට මේ චිලි ෆිෂ් ටික හම්බ වෙනවා. ආයේ සෝස් එක ඔයාලට හම්බ වෙනවා. ක්ලෝස් අප් ෂොට් එකක් පෙන්නන්න. මෙතනත් සෝස් එක තියෙනවා. චිලි සෝස් එක. චිලි සෝස් එකක් තියෙනවා. එහෙනම් අපි try කරමු. ටික ටික බලමු නේ හැම එකෙම. ඉස්සෙල්ලාම අපි රයිස් එක බලන්න. රයිස් එක නයිට් කලින් කියන්නේ අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. රයිස් එක මුකුත් නැතුව නිකම්ම කාලා බලමු. කාලා කාලා බලමු. මේක තියෙනවා බඩ කක් දෙනවා නේ. ඔය තියෙනවා බඩගිනි තියෙනවා. බඩගිනි තියෙනවා නේ. හොඳයි නේද? ඒක මදි හැරෙන්න. ඔය ගමු. වෙඩි වෙලා. ඔව්. අපි මේක අපිට try කරමු. මං චිලි එක දාලා බලමු මේක. මේක බලමුද? නෑ. මේක දාලා ඔව් බලමු. මං කන්නේත් නෑ කමක් නෑ. ඔක්කොම කලවම් කරලා. සමස්තයක් විදිහට ඔක්කොම එකතු කරලා බලමු. මොන විදිහට. හරි. අපි මේ එළියට කරන පළවෙනි වීඩියෝ එක අපි ඉන්න පොඩ්ඩක් කට්ටියත් වර පිට ඉන්න වැඩි. ඔව්. මෙතන රෙස්ටොරන්ට් එකක් කියන බාර් එකක් තියෙනවා. ඒ හින්දා කට්ටිය නෑනවා. සද්ද ගණන් ගන්න බං. බොන්න නම් මරු ඇතිනේ. මේක බටර් ගාලික් චිකන් එක. බලමු කෑල්ලක් කාලා. නිකන් කාලා බලන්න. බොන කට්ටියට මරු ඇති. අපි මේක තියෙනවා මොනවද මේ කරපිංච? නෑ මිරිස් නේ. මිරිස් තියෙනවා, සුදු ලුණු තියෙනවා. මේකේ තල යට වගේ තියෙනවා නේ. තල යට නේ මේ තියෙන්නේ. ඔව්. පෝෂන් තියෙනවා එක එක. ඔව්. අපි ගත්තේ මේ ස්මෝල් එක ගත්තේ මේකේ. අපි ගත්තේ මේ ඔක්කොම අරන් කා ගන්න බැරි වෙයි කියලා අපි දන්නේ නෑ. දන්නේ නෑ. අනික ඔයාලා බලන් ඉන්න බෑ ඔක්කොම කාලා ඉවර වෙනකන්. ඔව්. වීඩියෝ එකක් දික් වෙනවා. මේක බලමුද පොඩ්ඩක්? මේක ඇවිල්ලා මොකුත් දාන්න නැතුව කන්න බෑ. මේක බටර් ගාලික් චිකන් එක. හොඳයි. අරු සෝස් මේක ගාන බලමු. ඔන්න චිලි සෝස් එකක් දීලා දෙනවා, ඒක ගාන බලමු.. ඒක මොනවද හරි තියෙන්නේ? පූජා බලන්න. අර නයි මිරිස් දාලා තියෙන්නේ. ඒක නම් මරු ඈ. සුපිරි එක. සී. නයි මිරිස් නේද? නයි මිරිස් කනවා නේ. ඒක තව සුපිරි එක. දැන් අපේ හිටපු කවුද මෙයා මට ඊයේ පෙරේද හම්බුණා මේ නුවර. සුපිරි. අර මරු ඈ සිරාන. බොන කට්ටිය නම් අතලක් නුවර පැත්ත ගිහිල්ලා සුපිරි අතලක් දෙයි බොන කට්ටිය. නුවර පැත්ත ගිහිල්ලා රොටියක් එක්ක අර ලුණු ටිකක් එක්ක රොටියක් කනවා කියන. මම ලයින් එකක් එනවා නේ. රයිස් එක පොඩ්ඩක් ආයෙ කාලා බලමු. ඇත්තටම අවුලක් නෑ මේකේ ස්මෝල් එක 400ට. ඔව්. පාඩු නෑ. අපි දැන් කෑල්ලක් කෑව කලින්. වීඩියෝ පටන් ගන්න ඉතින් කෑල්ල දෙකක් කෑලා. ආ මේකේ තියෙනවා හැම දෙයක්ම තියෙනවා. නාසි කුරාන්, මික්ස් රයිස් හැම දෙයක්ම තියෙනවා. කණ්ඩත් එහෙමයි, බයිට් වලට ගන්නවත් එහෙමයි. අරන් යන්නත් පුළුවන්. අරන් පුළුවන්ද? ඔව් පුළුවන්. අහ්. කන්තල වැඩ කට්ටිය නම් ඔක්කොම දන්නවා මේ ස්පොට් එක දන්නවා. ඉතින් වෙල්ඩන් එක මම දන්නවා ෆිල්ම් හෝල් එක. ෆිල්ම් හෝල් ඇවිල්ලා මෙතන ඉස්සරහා බලපු ගමන් තියෙනවා මේ පැත්තේ තියෙනවා ෆිල්ම් හෝල් කියලා. රෙස්ටෝරන්ට් කියලා. අපි අර කකලා මේක කාලා ගමු. මේ අර අර අපි මෙයාලගේ මේ දෙක ඇත්තටම මේ මොකද්ද මේකට කිව්වේ බං? නම කිව්වේ මොකද්ද? Butter garlic chicken. Butter garlic chicken. මේ ස්පෙෂල් කිව්ව හින්දා තමයි අපි ගත්තේ. මොකද්ද කියලා බලන්න. මේ කරියන්නම බයිට් එක කර තමයි. ඔව්. ඔය හැපෙ ඉතින් තියෙනවනේ මෙයාලගේම රෙස්ටුරන්ට් බාර් එක තියෙනවනේ නේද? බාර් එක තියෙනවා. මෙහෙන් ගත්ත බියර් එකක් ගත්තා මොකක් හරි ගත්තා. සුපිරි. මොන ෆිල්ම් එකකුත් බලලා. ඔව්. ඔය තන ප්‍රවේග දෙක ප්‍රවේග නෙමෙයි. ධර්ම යුද්ධ දෙක යනවා මේ දැන්. ධර්ම යුද්ධ දෙක යන්නේ. රයිස් මරුනේ. ඒ කියන්නේ අර පිච්චෙන අර රයිස් එක දාන තෙත ගතිය තියෙන පිච්චුණා බලන්න මේකත් එක දානවා. ඒ කාලා බලන්න. ඒක හොඳයිද? නෑ රයිස් එකත් එක්ක සුපිරි. මට මේ අර චිකන් එකකින් අරක කන්න ඕන බං. අර මේ සෝස් එකත් එක්ක මොකද්ද ඒ සෝස් එක? චිලි සෝස් එක. චිලි සෝස් එකත් එක්ක මරු. සුපිරි කරස් කරස් කාලා හැපෙනවා. ඇත්තටම හොඳයි. වැඩියට ගියේ ඔක්කොම කීයද? 400යි 610යි 1200. නෑ අර නෑ 600යි 602යි හරි. 800යි 1400. 1400 අවුලක් නෑ සුපිරි. වටිනවා 1400 නේ. මේ කියන්නේ මේකෙත් චිකන් තියෙනවනේ. ඔව්. මේකෙත් චිකන් තියෙනවා. බඩේ තියෙනවා. ඇත්තටම රහයි. කියන්න අමතක අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. ළඟ ළඟ වීඩියෝ ටිකක් දැන් දානවා. එච්චර තමයි කියන්න තියෙන්නේ. මේක සුපිරි, මේක සුපිරි, මේක සුපිරි. ඔයාලා එන්න. ඔයාලත් එන්න සුපිරි. ඔයාලා කාලා බලන්න. කාලා බලන්න. එහෙනම් අපි අදට වීඩියෝ එක එන්ඩ් කරනවා. අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක තියාගන්න. වීඩියෝ දාපු ගමන් ළඟටම එන්න ගන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. ජය වේවා.